2020 ලෝක කුසලාන තරගාවලියේ සුදුසුකම් ලැබීමේ තරඟ වටයට පෙර ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කරන පළමු පුහුණු තරගය මෙරට වේලාවෙන් රාත්‍රී 7:30ට ආරම්භ වීමට නියමිතයි. ශ්‍රී ලංකාව සහ ඕමානය අතර පැවැත්වුණු 2020 තරගාවලියේදී ශ්‍රී ලංකාවේ ආරම්භක පිතිකරුවන් ලෙස දිනේෂ් චන්දිමාල් සහ පැතුම් නිස්සංක කටයුතු කරා. මෙම තරගාවලියේදී කුසල් ජනිත් පෙරේරාට විවේකයක් ලබා දීම සඳහා ශ්‍රී ලංකා තේරීම් කමිටුව පියවර ගත්තා. ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය අතර පැවැත්වෙන පුහුණු තරගයේදී කුසල් ජනිත් පෙරේරා නැවත ක්‍රීඩා කරන බවට වාර්තා වෙනවා. ඒ අනුව ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය අතර පැවැත්වෙන අද තරගයට ක්‍රීඩා කරන ශ්‍රී ලංකා කණ්ඩායම මෙසේය. Dinesh Chandimal, Kusal Janith Perera, Dhananjaya Silva, Avishka Fernando, Bhanuka Rajapaksa, Dasun Shanaka, Chamika Karunaratne, Wanindu Hasaranga, Dushmantha Chameera, Lahiru Kumara, Maheesh Theekshana. මේ වගේ දවස උණුසුම් කළ ක්‍රීඩා පුවත් දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. ඔබට සුබ දවසක්.